ආයුබෝවන් කියලා පිළිගන්නවා ගමරාල හෝම්ස් YouTube නාලිකාවට. ඉතින් මීරිගම පල්ලෙවෙල කියන ප්‍රදේශයෙන් තමයි අද ඔන්න මේ පේන නිවස සහ ඉඩම ඔබට අරන් ආවේ. ඉතින් කල්එළියට කිලෝමීටර් 3ක් විතර දුරින් පල්ලෙවෙල නගරයට දැනට ඉදිවෙමින් පවතින හයිවේ එකට, කඩවත මීරිගම හයිවේ එකට මායිම්ව තමයි මේ නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ. ඒ වගේම නිවසේ සිට පල්ලෙවෙල ජාතික පාසල, පොලිසිය, රෝහල, ඒ වගේම පෙට්‍රල් ෂෙඩ් එක සහ දුම්රිය ස්ථානයට ඉතා ආසන්නයෙන් තමයි මේ නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් මේ නිවස ගැන කතා කිරීමේදී ඉතා විශාල ස්තූපයක්, ඒ වගේම සාලය, කෑම කාමරය, ඒ වගේම නිදන කාමර තුනක්, ඒ වගේම වොෂ්රූම් සහ වැසිකිළි පහසුකම් මේ නිවසට තියෙනවා. ඉතින් ඒ වගේම මේ ඉඩමේ ආදායම් ලබන පොල්ගස්, ගම්මිරිස්, කජු, දූරියන්, ඒ වගේම අලිගැටපේර, දෙල්, ඒ වගේම කාමරංකා අඹ වර්ග කීපයක්ම තියෙනවා කියලා ඔවුන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පිරිසිදු ජලය, ඒ වගේම ත්‍රී ෆේස් එහෙම නැත්නම් තෙකලා විදුලිය මේ නිවසට තියෙනවා. ඒ වගේම ගුරු ගම්මානයක් බැවින් ඉහළ අධ්‍යාපනයක් ලැබූ අසල්වැසියන් සිටින බවත් ඔවුන් මතක් කර තියෙනවා. ඉඩමේ ප්‍රමාණය හැටියට ඔවුන් සඳහන් කරලා තියෙනවා පර්චස් 130ක් සින් අක්කර ඔප්පු සහිත තමා මේ නිවස සහ ඉඩම තියෙන්නේ. ඉතින් වැඩි දුර විස්තර ඔබට පුළුවන් මෙන්න මේ තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා වැඩි දුර තොරතුරු විස්තර කතා බහ කරගන්න. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ අරන් නැවතත් ගමරාල හෝම්ස් අපි එනකන් ගිහින් එන්නම්. ඔබට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.